රතු පාට, රෝස පාට, කොළ පාට, සිල්වර් පාට, රෝස් ගෝල්ඩ්, ගෝල්ඩ් පාට, ලස්සන රැපින්. Hello everyone, welcome to Ananya Happy Cake. ඉතින් එක එක පාටට රැපින් කරපු මෙන්න මේ 2x2x1 wedding cake pieces එක. නිල් පාට, රතු පාට, එතකොට ලයිට් බ්ලූ පාට, ග්‍රීන් පාට, රෝස පාට, සිල්වර්, ගෝල්ඩ් මේ ඕනම පාටකින් ඔයාට අපෙන් අනන්‍යා හැපි කේක් අපෙන් අරගන්න පුළුවන් ඔයාගේ අවශ්‍යතාවයට ගැලපෙන විදිහට. වෙඩින් කේක් සම්බන්ධ අපිට සෑහෙන අත්දැකීම් සහ අපිට සෑහෙන හොඳ ප්‍රතිචාර තියෙනවා. අනන්‍යා හැපි කේක් අපේ Facebook page එකට ගියොත් අපි වෙඩින් කේක්ස් හදන විදිය, අපි වෙඩින් කේක්ස් කොච්චරක් කරනවද, අපේ වෙඩින් කේක්ස් වලට අපේ බ්‍රයිඩ්ස්ලාගේ ෆීඩ්බැක්ස් පවා ඔයාලට බලන්න පුළුවන්. ඒ විශ්වාසය 100%ක් නෙමෙයි, අපි 1000%ක් රකිනවා. මොකද අපි විශ්වාස කරනවා හොඳ දෙයක් දෙන තරමට තමයි ආපස්සට අපිට ඒ දේවල් ලැබෙන්නේ කියලා. ඉතින් අපි හදන වෙඩින් කේක් එක ගැන සරලවම කියනවා නම් 2x2x1 ගොඩක් ලොකු වෙඩින් කේක් කෑල්ලක් ඔයාට හම්බ වෙනවා. අද වෙනකන් අපේ වෙඩින් කේක් කාපු කිසිම බ්‍රයිඩ් කෙනෙක් කිසිම විදිහකින් අපිට පුංචිමවත් දෙයක් කියලා නෑ. හැමෝම 100% happy. ගොඩාක් වෙලාවට අපෙන් ඕඩර්ස් කරන්නේ අපිව විශ්වාස කරලා, අපේ වීඩියෝස් බලලා, සාම්පල්වත් ටේස්ට් කරන්න නැතුව ෆුල් පේමන්ට් කරලා අපේ බ්‍රයිඩ්ස්ලා අපේ කේක්ස් අරගන්නේ. ඉතින් සමහරක් වෙලාවට මාතර ගාල්ල ඉඳන් අපේ ලොකේෂන් එනවා, නුවර ඉඳන් අපේ ලොකේෂන් එකට එනවා, ජැෆ්නා ඉඳන් පවා අපේ ලොකේෂන් එකට ඇවිල්ලා එයාලා කේක් අරගෙන යන. එච්චරටම ඒගොල්ලන්ගේ විශ්වාසයක් සහ පිට රටවල් වල ජපානයට, ඕස්ට්‍රේලියාවට, නිව්සීලන්ඩ් වලට පවා අපි අපේ කේක්ස් යවලා තියෙනවා. ගොඩක් මට ඕඩර්ස් එන්නේ මගෙන් සාම්පල්වත් ටේස්ට් කරන්න නැතුව. ඒගොල්ලෝ මට කියන දෙයක් තමයි, අක්කේ ඔයාගේ වීඩියෝස් දැක්කම ඔයා මේක හොඳට කරනවා කියලත්, ඔයාගේ කේක් රසයි කියලත් අපිට හිතෙනවා. අපි ඔයාව 100%ක් විශ්වාස කරනවා. අන්න ඒ විශ්වාසය හින්දායි අපි ඔයාට මෙහෙම පේමන්ට් කරලා අපේ ඩේට් එක බුකින් දාන්නේ කියලා. ඉතින් මං ඒ වෙලාවට එයාලට කියන්නේ එක දෙයයි. ඔයාලා මාව එකපාරක් විශ්වාස කළානේ. වෙඩින් එකෙන් පස්සේ ඔයාලම මට කියන්න අපේ කේක්ස් ගැන මොකද හිතෙන්නේ. අන්න ඒ කියපු ෆීඩ්බැක්ස්, ඒ රිවිව්ස් තමයි ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන්. අද වෙනකන් කිසිම කෙනෙක්ගේ කිසිම බෑඩ් රිවිව් එකක් ඇවිල්ලා නෑ. එච්චරටම අපේ කේක්ස් ගැන හැමෝම ගොඩක් ආදරෙන් කතා කරනවා. ඇත්තටම මේක ගොඩක් ලොකු කේක් කෑල්ලක්, ඒ වගේම ගොඩක් සුවඳ, ගොඩක් රස කේක් කෑල්ලක්. හැබැයි වරදවා වටහා ගන්න එපා, මේක ගෝල්ඩන් වෙඩින් කේක් නෙවෙයි, මේක rich wedding cake, traditional rich wedding cake. අපේ කේක් කෑල්ල දුඹුරු පාටයි, කළු පාට නෙමෙයි. මොකද අපි මේකට මී පැණි දානවා සහ අපි මේක අද පළතුරු කපලා හෙට බේක් කරලා අනිද්දා දෙන්නේ නෑ. ඇත්තටම මම විශ්වාස කරනවා ටික දවසක් තියෙද්දි මගේ ටේස්ට් එක වැඩි වෙනවා කියලා. ඒ නිසයි මගේ කලර් එක දුඹුරු පාට. කොච්චරවත් වෙඩින් කේක්ස් එහෙම කහ පාටට ගන්න බැහැ. මොකද මේ පළතුරු බේක් වෙනකොට අනිවාර්යයෙන්ම අපි දාන කොච්චර කහ පාට ලස්සන පාට ඉන්ග්‍රීඩියන්ට්ස් වුණත් බේක් කරනකොට ඒක ඩාර්ක් කලර් එකට හැරෙනවා. කවදාවත් ඕඩර් එකක් වෙනුවෙන් මං මගේ කස්ටමර්ව රවට්ටන්නේ නෑ, කස්ටමර් බොරු කියන්නේ නෑ. ඇත්ත ඇති සැටියෙන් අපි කරන දේ හරියටම පෙන්නනවා. අතිශයෝක්තියක් නැතුව අපි බය නැතුව අපේ කේක් හදන වීඩියෝ දානවා. අපි බය නැතුව අපේ කේක්ස් හදන විදිහ පෙන්නනවා. ඒකට එකම හේතුව අපි දන්නවා කොච්චර ක්වොලිටියටද අපි මේ වෙඩින් කේක්ස් හදන්නේ කියලා. මොකද මගේ විශ්වාසය තමයි හොඳ හිතින් දෙන දෙයක් තමයි ආපස්සට පෙරලා විශ්වයේ ආශිර්වාදයක් විදියට මට ලැබෙන්නේ. මේ හැකියාව මට දෙවියෝ දීපු හැකියාවක්. ඒ නිසා මං ඒක උපරිම මගේ ක්වොලිටියෙන් කරන්න හැම වෙලේම උත්සාහ කරනවා. රයිට්. එහෙනම් ඉතින් විශ්වාසයෙන් ඔයත් එන්න. අපි අනන්‍යා හැපි කේක්. අනිවාර්යෙන්ම ඔයාගේ ජීවිතේ හැපිම හැපි අවස්ථාවල් අපි රසවත් කරන්න සූදානම්. වෙඩින් එක වෙනුවෙන් ඔයාටත් බුකින් එකක් දාන්න ඕන නම් අපිට WhatsApp message එකක් දාන්න. ආදරෙයි ගොඩාක්..